පරිනිර්වාණ මංචකයේදී තථාගතයන් වහන්සේ කතා කරනවා ශක්‍ර දේවේන්ද්‍ර මහරජතුමාට. කතා කරලා පරිනිර්වාණ මංචකයේදී බාර දෙනවා, සක් දෙවිඳුනි, ලෝක බුද්ධ ශාසනය ආරක්ෂා කිරීම ඔබට බාරයි. සක් දෙවිඳුටයි බුද්ධ ශාසනය බාර කළේ. ලෝක බුද්ධ ශාසනය රැකීම ඔබට බාරයි. සක් දෙවිඳුනි, ලෝක බුද්ධ ශාසනය ආරක්ෂා කරන අතර ලංකාදීපය සුරැකීම ඔබේ පරම යුතුකමයි වගකීමයි කියලා භාග්‍යවතුන් වහන්සේ ශ්‍රී මුඛ ධාතුවෙන්ම දේශනා කරනවා. සක් දෙවි මහරජාණන් ඒ කාරණාව උන්වහන්සේ මූලිකත්වයෙන් කරන අතර කාටද බාර කරන්නේ ශාසනය ඊළඟට? ඊළඟට ශාසනය බාර කරන්නේ උපුල්වන් දෙවියන්ට. අපි සමහර වෙලාවට අපි ඔක්කොම කතා කරන්නේ විෂ්ණු දෙවියන්ට බාර කළා කියලා. ශෝකජනක ඛේදජනක සිදුවීම ඒකයි. තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයන් වෙච්ච අපි වෙනත් මතවාද ඔස්සේ ගමන් කරලා අපේ තියෙන බෞද්ධකම නැති කරගන්න එක. විෂ්ණු කියලා දෙවි කෙනෙක් සම්මා සම්බුද්ධ ශාසනයේ කිසිම තැනක සඳහන් කරන්නේ නැහැ. නමුත් අපි හැමෝම අපි පූජාවක් කරන්න ගියත් බොහෝ දෙනා සූදානම් වෙන්නේ නිල් රෙදි කෑල්ලක් අරගෙන විෂ්ණු දෙවියන්ට පුදන්න. එතනම අපි මිථ්‍යා දෘෂ්ටික වෙලා ඉවරයි. එතනම සීලබ්බත පරාමාස වලට අපි යට වෙලා ඉවරයි. විෂ්ණු කියලා දෙවි කෙනෙක් සම්බුද්ධ ශාසනයේ නැහැ. ශාසනය බාර කරන්නේ සක් දෙවිඳු උපුල්වන් දෙවියන්ටයි. ඒ සක් දෙවිඳු ළඟට ඉන්න මහ ප්‍රතාපවත්ම දිව්‍ය රාජයෙකුටයි උපුල්වන් දිව්‍ය රාජයෝ කියලා කියන්නේ. උන්වහන්සේලාට මේ මොහොතේ මේ අපි කියන දේවල් ඇහෙනවා. මොකද මේ මහ පිංකම දිහා බලන නිසා. එහෙනම් එතනත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා ලංකාදීපය විශේෂයෙන් රකින්න කියලා..